italiano Canada.
හරි ආයිබෝන් ළමයි පටන් ගමු මේ සමහර ළමයි ඉස්කෝලේ යන හින්දා තුනට පටන් ගන්න අමාරුයි වගේ එදා හිටිය ප්‍රමාණය අද නැහැ ඒ හින්දා ඊළඟ සතිය අපි පටන් ගන්න වෙලාව තව පොඩ්ඩක් වෙනස් කරමු පැය භාගයක් පල්ලෙහාට දාමු 3:00ට පටන් ගමු අද ඒ වුණාට දැන් පටන් ගමු හරි එහෙනම් බලන්න ඔයාලට ඇහෙනවද පේනවද කියලා දෙන්නකෝ ඔක්කොම හරිනම් ඕකේ එකක් හරි එහෙනම් අපි සංඛ්‍යානේ පාඩම කතා කර හිටියේ අන්තිමට කතා කරේ සමූහිත සංඛ්‍යාත වගුවක උපකල්පිත මධ්‍යන්නේ භාවිතයෙන් සැබෑ මධ්‍යන්නේ හොයන ගාන. හොඳයි මේකෙන් මම කිව්ව සාමාන්‍ය පෙළ විභාගයේ දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ ලකුණු 10 ප්‍රශ්නයක් එනවා කියලා. බලමු අදත් අපි එකක් කතා කරලා ලකුණු 10 ප්‍රශ්නයක් සාමාන්‍ය පෙළ විභාගයේ ඒ කරලා අපි යමු ඊළඟට ඔයාලා කියන පාඩමකට. හොඳයි බලමු. ඒකේ අභ්‍යාස කරන්න ඇති සංඛ්‍යානේ පාඩමේ ඔක්කොම අභ්‍යාස කරන්න කියලා කිව්වා. ඒ අභ්‍යාසයේ අමාරු ගණන් තියෙනවා නම් ඒත් අහවල් ගාන කියලා අහන්න පුළුවන්. පොඩි ගැටලුවක් තියෙන්නේ මම ළඟ පොතක් නැති එක. එතකොට බලමු අපි එක ගානක් හදලා පහුගිය විභාග ගානක් ලියා ගන්නකො මේ ගාන එහෙමනම්. එක්තරා රූපවාහිනී වැඩසටහනක් එක්තරා රූපවාහිනී වැඩසටහනක් එක්තරා රූපවාහිනී වැඩසටහනක් එක්තරා රූපවාහිනී වැඩසටහනක් තුල වැඩසටහනක් තුලදී ප්‍රචාරය වූ වෙළඳ දැන්වීම් 40ක ප්‍රචාරණ කාල පිළිබඳ තොරතුරු වෙළඳ දැන්වීම් 40ක ප්‍රචාරණ කාල පිළිබඳ තොරතුරු පහත වගුවේ දැක්වේ හොඳයි වගුවක් තියෙනවා ඇඳ ගන්න මගේ එක්කම පළවෙනි එකේ තියෙන ප්‍රචාරණ කාලය තත්පර වලින් තියෙන්නේ. 1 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
ඊළඟ එකේ තියෙන්නේ වෙළඳ දැන්වීම් ගණන. දැන්වීම් ගණන. ප්‍රචාරණ කාලය තත්පර 10 14 පන්ති ප්‍රාන්තරය තුල වෙළඳ දැන්වීම් 4යි. තත්පර 14 18 පන්ති ප්‍රාන්තරය තුල වෙළඳ දැන්වීම් 6යි. තත්පර 18 22 පන්ති ප්‍රාන්තරය තුල වෙළඳ දැන්වීම් 8යි. එතන 22 ඊළාට 22 26 තත්පර 22ත් 26ත් අතර කාලයක් ගත්ත වෙළඳ දැන්වීම් 10යි. ඊළඟට තත්පර 26 30 අතර කාලයක් ප්‍රචාරය වෙච්ච වෙළඳ දැන්වීම් 4යි. තත්පර 22 10 14 18 18 26 30 34 වෙළඳ දැන්වීම් 4යි. මෙතන වැරද්දක් වෙලා තියෙන වෙළඳ දැන්වීම් 5යි. 34 38 වෙළඳ දැන්වීම් 3යි. හොඳයි ළමයි සම්පූර්ණ කරගන්නකෝ වගුව. වගුව ලියාන ඉවර වෙලා ඉවරයි කියලා එවන්නකො chat එකක්. බලන්න මේ විදිහට ප්‍රචාරණ කාලයේ තත්පර වලින් තියෙන්නේ කාලය 10 14 14 18 18 22 24 26 26 30 30 34 34 38 ඊළඟට සංඛ්‍යා තීරයේ තියෙන්නේ 4 6 8 10 5 4 3 හොඳයි ඉවරයි කියලා පැසේජ් එක ආවෙ නම් තව 3 4 දෙනෙක්ගේ විතරයි අනිත් අය ඉවර නම් ගෙවන්න ඊළඟ කොටසට යන්න ලියා ගන්න හරි එහෙනම් බලමු එහෙනම් මේව
පළවෙනි කොටස ලියා ගන්න. පළවෙනි කොටස වැඩිම වෙළඳ දැන්වීම් ගණනක් වැඩිම වෙළඳ දැන්වීම් ගණනක් වැඩිම වෙළඳ දැන්වීම් ගණනක් අයත් වන ප්‍රචාරණ කාල ප්‍රාන්තරය කුමක්ද? ප්‍රචාරණ කාල ප්‍රාන්තරය කුමක්ද? වැඩිම වෙළඳ දැන්වීම් ගණනක් අයත් වන ප්‍රචාරණ කාල ප්‍රාන්තරය කුමක්ද? හොඳයි. දෙවෙනි කොටසට යමු එහෙනම්. 22-26 කාල ප්‍රාන්තරයේ 22-26 කාල ප්‍රාන්තරයේ මධ්‍ය අගය උපකල්පිත මධ්‍යයන්‍ය ලෙසගෙන වෙළඳ දැන්වීමක මධ්‍යන්‍ය ප්‍රචාරණ කාලය සොයන්න. ඊළඟ තුන්වෙනි කොටස ඒ අනුව මෙවැනි රූපවාහිනී වැඩසටහනක් තුල මහන්සි නොබලා ලියාගමු. මොකද විභාගයට එන ගැටලු ක්‍රමය ඉගෙන ගන්න ඕනේ. මේ පසුගිය සාමාන්‍ය පෙළ විභාගයේ ගැටලුවක් ලකුණු 10ක්. බලමු වාට ලකුණු කීයක් ගන්න පුළුවන්ද කියලා. මේ අනුව මෙවැනි රූපවාහිනී වැඩසටහනක් තුල වෙළඳ දැන්වීම් 100ක් ප්‍රචාරය කෙරෙහි නම් වෙළඳ දැන්වීම් සඳහා අවශ්‍යයි අපේක්ෂිත ප්‍රචාරණ කාලය ආසන්න මිනිත්තුවට ගණනය කරන්න. අවශ්‍යයි අපේක්ෂිත ප්‍රචාරණ කාලය ආසන්න මිනිත්තුවට ගණනය කරන්න. අවශ්‍යයි අපේක්ෂිත ප්‍රචාරණ කාලය
ආසන්න මිනිත්තුවට ගණනය කරන්න. ආසන්න මිනිත්තුවට ගණනය කරන්න. හොඳයි. අන්තිම කොටසක් තියෙනවා. ඒකත් ටිකක් දිගයි රූල් 3ක් තියෙනවා මේකේ. බලමු. හතරවෙනි කොටස අන්තිම කොටස. ඉහත තුන කොටසෙහි ඉහත තුනෙහි සදහන් රූපවාහිනී වැඩසටහන නිෂ්පාදනය සඳහා රූපවාහිනී වැඩසටහන නිෂ්පාදනය සඳහා රුපියල් 600,000ක මුදලක් රුපියල් 600,000ක මුදලක් 600.3 රුපියල් 600,000ක මුදලක් වැය කරන අතර වෙළඳ දැන්වීම් ප්‍රචාරය කිරීමට මිනිත්තුවට රුපියල් 600ක් මිනිත්තුවට රුපියල් 20,000ක් මිනිත්තුවට රුපියල් 20,000 20,000ක මුදලක් අය කරයි. ඉහත වැඩසටහනෙන් රූපවාහිනී ආයතනය කොපමණ ලාභයක් උපයතැයි අපේක්ෂා කළ හැකිද? උපයතැයි අපේක්ෂා කළ හැකිද? ඉහත වැඩසටහනින් රූපවාහිනී ආයතනය කොපමණ ලාභයක් උපයතැයි අපේක්ෂා කළ හැකිද? හොඳයි පුතේ, සාමාන්‍ය පෙළ විභාගයේ මේ ගැටලුවක් හදන්න අපිට හම්බ වෙනවා මිනිත්තු 18ක්. ඒ 11 ළමයෙක්ටනේ. ඔයාලට මිනිත්තු 20ක් ගත්තත් කවන්නේ නැහැ. ඔක්කොම කොටස් ටික හරියට කරනවා නම්. හරි. එතකොට මේකේ මධ්‍යන්නේ හොයන්න උපකල්පිත මධ්‍යන්නේ භාවිතයෙන් ගන්න තියෙන්නේ 22 26 පන්ති ප්‍රාන්තරයේ මධ්‍යගයේ තීරය. මතකයිනේ තීර ටික? පන්ති ප්‍රාන්තර, මධ්‍යගය, අපගමනය, F තීරය, FD තීරය, සම සමානයි උපදනාම මතකයිනේ? සම සමානයි උපදනාම මතකයිනේ? right. ඒ පිළිවෙලට එහෙනම් ලකුණු 10ම ගන්න උත්සාහයක් දරන්න. ඒත් එක්කම පුතේ මේ මීටින් එකට ජොයින් වෙනකොට ඔයාලගේ ෆෝන් එකේ නමින් ජොයින් වෙන්න එපා. ෆෝන් එකේ නමට ඉස්සරහින් තියෙනවානේ මෝ කියලා එකක්. ඒක ක්ලික් කරපුවාම රීනේම් කියලා එන්නේ. එතනට ඔයාලගේ නම දාගන්න. වැඩසටහන ඉන්න වෙලාවට. රීනේම් කියලා. එතකොට මේ හදලා තියෙන ගෲප් ටික ආපහු ප්‍රතිසංවිධානය කරන්නත් බලාපොරොත්තුවක් තියෙනවා. එතකොට මේ
ඒ අදාළ නමින් ඉන්න කෙනාට විතරයි මේ group එකට ඒ වෙලාවේදී සම්බන්ධ වෙන්න පුළුවන් වෙන්නේ. අනිත් ඔක්කොමලා waiting room ඉන්න වෙනවා. ඒ හින්දා ඒකත් කරලා පුරුදු වෙන්න එතනින්දා group එක ආපහු මේ තියෙන group එක withdraw කරලා ආපහු group එකක් හදන බලාපොරොත්තුවක් තියෙනවා. හරි හරි. හරි මිනිත්තු 18ක් ගන්න. හරියටම 18ක් කරුම් බලන්න.
මේ තුන්වෙනි ප්‍රශ්නේ ආයෙත් කියන්න කියලා හතරවෙනි කොටස ආයෙත් කියන්න කියලා කීප දෙනෙක්ම මැසේජ් දාලා තියෙනවා ඒ නිසා කියන්නම් තුන්වෙනි කොටස ඔන්න බලා ගන්න තුන්වෙනි කොටස ඒ අණුව මෙවැනි රූපවාහිනී වැඩසටහනක් තුල වෙළඳ දැන්වීම් 100ක් ප්‍රචාරණය කරයි නම් වෙළඳ දැන්වීම් සඳහා අවශ්‍ය යයි අපේක්ෂිත ප්‍රචාරණ කාලය ආසන්න මිනිත්තුවට ගණනය කරන්න ආසන්න මිනිත්තුවට ගණනය කරන්න හතරවෙනි කොටස ආයෙත් බලා ගන්න ඉහත තුනෙහි සඳහන් රූපවාහිනී වැඩසටහන නිෂ්පාදනය සඳහා රුපියල් 600,000ක මුදලක් වැය කරන අතර වෙළඳ දැන්වීම් ප්‍රචාරය කිරීමට මිනිත්තුවට රුපියල් 20,000ක මුදලක් අය කරයි ඉහත වැඩසටහනෙන් රූපවාහිනී ආයතනය කොපමණ ලාභයක් උපයතැයි අපේක්ෂා කළ හැකිද right හදලා පළවෙනි දෙවෙනි තුන්වෙනි හතර කියලා අණු අංක දාලා උත්තර හතර එවන්න බලන්න නැත්නම් කමා දාලා හරි කමක්
තුන් දෙනෙක් උත්තරේ වල තියෙනවා තුන් දෙනාගේ උත්තර තුනක්. අර ඉස්සර වගේ ඔක්කොටම පේන්න නෙමෙයි උත්තර දැන් එවන්නේ. ඒ හින්දා උත්තර තුනක් තියෙන්නේ තුන් දෙනා. තුන් දෙනා මාපහු චෙක් කරලා බලන්න කවුද හරි කියලා. අනිත් අය හදලා එවන්න උත්තරේ. දැන් ළමයි පස් දෙනෙක් උත්තර එවලා තියෙනවා. පළවෙනි කොටස පස් දෙනාගම එකම උත්තරේ තමයි. දෙවෙනි කොටස තුන්වෙනි කොටසට යනකොට සමාන ඒවා දෙක තුනයි තියෙන්නේ. ඊළඟ අන්තිම කොටසට යනකොට උත්තර පහක් පස් දෙනාට තියෙනවා. බලන්න කල්පනා කරලා තව මිනිත්තු දෙකක් තුනක් දෙන්නම් ඊට වැඩිය නම් බැරි.
හරි වෙලාව ඇති. බලමු අපි හදලා උත්තර ඇවිල්ලා තියෙන්නේ තාමත් 1යි 2යි 3යි 4යි 5ම තමයි. හරි. බලමු අපි ඉස්සරෝ මධ්‍යගයේ තියෙන හොයන්න එපා. ඒකනේ අපි ආය ගන්න විදියට සලකන්නේ x විදියට ගන්න. ඒක ගන්න මේ යගේ දෙක එකතු කරලා දෙකෙන් බෙදලා. 10යි 14යි 24යි 24 දෙකෙන් බෙදුවාම 12යි. 14යි 18යි 14යි 18යි උත්තරේ එනවා 32යි 32 දෙකෙන් බෙදුවොත් 16යි. හරිද බලන්න ඊළඟ දෙක එකතු කරනොත් 40යි 40 දෙකෙන් බෙදුවොත් 20යි. මේ පන්ති ප්‍රාන්තර 4න් 4ට ගිහිල්ලා තියෙනවා. මධ්‍යගයත් 4න් 4ට යන්නේ. එතකොට දිගටම හදන්න ඕනේ පන්ති ප්‍රාන්තර වල තරම සමාන නම් ඊළඟ ඒවා නිකම්ම දාගෙන ගියා 24යි 28යි 32යි 36යි sorry 32යි 4යි 36යි. හරි 38 හරි මෙතන ලියන්න. වගුව හරි අතන 38 72 දෙකෙන් බෙදුවොත් 36යි. ඊළඟට කියන්නේ මෙන්න මේ 22 26 පන්ති ප්‍රාන්තරයේ මධ්‍ය අගය තමයි උපකල්පිත මධ්‍ය විදිහට ගන්න කියන්නේ. එහෙනම් මෙන්න මේ පන්ති ප්‍රාන්තරයේ මධ්‍ය අගය උපකල්පිත මධ්‍ය විදිහට ගන්න කියන්නේ 24. 24 ඉඳලා 24ට අපගමනයක් නැහැ බිඳුවයි. 24 ඉඳලා 20ට අඩුයි 4ක්. 24 ඉඳලා 16ට අඩුයි 8ක්. 24 ඉඳලා 12ට අඩුයි 12ක්. අඩුයි නම් වෙන. 24 ඉඳලා 28ට වැඩි 4ක්. 32ට 24 ඉඳලා 32ට වැඩි 8ක් වැඩි 12ක්. දැන් තියෙන සංඛ්‍යා තීරය 4 6 8 10 5 4 3 සංඛ්‍යා තීරය. දැන් මේ සංඛ්‍යා ව්‍යාප්තිය මධ්‍යයන්නේ 24 නම් 12 කියන එක ඊට වඩා 12ක් අඩුයි. ඔක්කොම 12 ඒවා හතරක් තියෙන නිසා මුළු අඩු ප්‍රමාණය හොයන්න මම ගුණ කරනවා FD තීරය. 12 සරක් 4 48යි ඍණ 48යි. ඊළඟ 6 වරක් 8ක් 48යි ඍණ 48යි. ඊළඟ 8 වරක් 4 32යි ඍණ 32යි. 10 වරක් බිංදුව බිංදුවයි. 4 වරක් 5 20යි. 8 වරක් 4 32යි. 12 වරක් 3 36යි. දැන් මේ ටික එකතු වෙනවා මේ පැත්තට දාන්නම් ඉස්සරහා ඉඩ ගන්න ඕන නිසා 8 8යි 16යි 2යි 18න් 8යි එකක් ඉතුරුයි. 5යි 4යි 9යි 3යි 12යි 128යි. මේ කෑල්ල එනවා උත්තරේ ඒත් 8ක් එනවා. 6 2 8 88යි. ධන 88යි. එහෙනම් සිග්මා FD මෙතන සිග්මා FD කියලා කියන්නේ මේ වාට පේන්නේ නැති වෙන්න ලියන්නේ සිග්මා FD චූටි කරලා ලියන්න. හරි එතකොට මේ ඍණ උත්තරයක් මේ ධන උත්තරයක් වැඩි වර්ගයේ අඩු වර්ගයේ අඩු වෙලා වැඩි වර්ගයේ ලකුණ. එහෙනම් උත්තරේ ලකුණ ඍණ එන්න ඕන. 8න් 8ක් බිංදුවයි. 12න් 8ක් 4යි. ඍණ 40යි. වෙලෙන් දැන්වීම 40ක් ගැන කතා කරේ. එහෙනම් මේක එකතු අනිවාර්යෙන් නොබලාම 40 කියලා දාන්න පුළුවන්. එකතු කරොත් 4 6 18යි 18යි 28යි 5යි 33යි 4යි 37යි 3යි 40යි. 40යි. ඒ නිසාම උපකල්පිත මධ්‍යයන්ගේ භාවිතයෙන් සැබෑ මධ්‍යයන් හොයති පූර්ණ සංඛ්‍යාවක් උත්තරේ එනවා 40 40 බෙදෙනවානේ. දශම ඉන්නේ නැහැ. දැන් පළවෙනි කොටසට උත්තරේ දැම්මේ නැහැ. මොකක්ද පළවෙනි ප්‍රශ්නේ ඇහුවේ? වැඩිම වෙලෙන් දැන්වීම ගණනක් අතර කාල ප්‍රාන්තරය. කාල ප්‍රාන්තරයේ තත්පර 10ක් 14ක් අතර ප්‍රචාරය වූ වෙලෙන් දැන්වීම 4යි. 14ක් 18ක් අතර 6යි. 18ක් 22ක් අතර 8යි. තත්පර 22ක් 26ක් අතර වෙලෙන් දැන්වීම 10යි. මෙහෙම ගත්තාම වෙලෙන් දැන්වීම වැඩිම ගානක් තියෙන්නේ තත්පර 22ක් 26ක්
අතර පළවෙනි කොටසට උත්තරේ 22 26. ඕකම අහන්න තිබ්බා ඉහත සංඛ්‍යා ව්‍යාප්තිය මාත පන්තිය ලියන්න කිව්වනම් ඒත් ඕකමයි. එක්ක මාත පන්තිය ලියන්න කියලා එහෙම නැත්නම් ওই ක්‍රමයට ඕක අහනවම විභාගෙදී. හැබැයි හැම අවුරුද්දෙම අහනවා වගේම හැම අවුරුද්දෙම එක ලකුණයි ඔය කොටසට දෙන්නේ. ලකුණු එකක් හරියි. ඊළඟ මේ තීර වලට මධ්‍යගයේ තීරයට එකයි. අපගමන තීරයට එකයි. FD තීරයට එකයි. FD තීරය එකතුවට එකයි. ලකුණු ලැබෙන විදිය. හැබැයි මේක 40ට දෙන්නේ නැහැ. හේතුව 40යි කියලා දීලා තියෙනවා. ඒ නිසා ලකුණු දෙන විදිය අන්තිමට කියන්නම්. ඊළඟට මෙන්න මේ සමීකරණයට ආදේශ කරනවට එක ලකුණක් හම්බ වෙනවා. උපකල්පිත මධ්‍යන්නේ 24යි. එකතු කරන්න ඕන සිග්මා FD ඍණ 40 බෙදීම සිග්මා F 40යි. සිග්මා FD බෙදීම සිග්මා F කියලා මම ලිව්වෙත් නැහැ. ඒකට ලකුණු දෙන්නේ නැහැ. මේකට තමයි ලකුණු දෙන්නේ. නිවැරදි ආදේශය. එතකොට එනවා 24 ධනාගයක් ඍණාගයේ ඍණ 40ට 40යි 1යි. 24න් එකක් අඩු වුණාම 23යි. දෙවෙනි කොටසේ නම් වෙළඳ දැන්වීමක් ප්‍රචාර වෙන මධ්‍යන්නේ කාලය තත්පර 23යි කියලා මේ ඇවිල්ලා. තත්පර 23යි කියලා ඇවිල්ලා. ඒ උත්තරේ ධර්මයක් ඉන්නවා මම අවසානයේ කියන්නම් කවුද උත්තරේ එන්නේ කොහොමද එන්නේ කියලා. හරි. හරි අය විතරක් කියන්නම් වැරදි අය කියන කියන්නේ නැතුව. ඒ අනුව මෙවැනි රූපවාහිනී වැඩසටහනක් තුළ වෙළඳ දැන්වීම් 100ක් ප්‍රචාරය කරයි නම් වෙළඳ දැන්වීම් සඳහා අවශ්‍ය වෙත අපේක්ෂිත ප්‍රචාරණ කාලය ආසන්න මිනිත්තුවට කියන්නේ පූර්ණ සංඛ්‍යාවටයි ඕනේ. හරියට බෙදෙන එකක් නෙමෙයි වෙන්නේ ඇත්තේ. හරි. එහෙනම් උදේ අහගන්න වෙළඳ දැන්වීම් 40කට ප්‍රචාරය වෙන්න ගිය කාලය කියන්නේ සංඛ්‍යා 40ක්. ඒ සංඛ්‍යා 40න් බෙදුවාගෙන උත්තරේ තමයි 23. එහෙනම් හරි. එහෙනම් අපිට පුළුවන් සංඛ්‍යා 40 එකතු ගන්න ඕන නම් 23 40න් ගුණ කරන්න. එහෙනම් මේ හොයන්නේ මොකද්ද? එක වෙළඳ දැන්වීමක් ප්‍රචාරයට ගත්ත කාලය සාමාන්‍යයෙන් කොතරම්ද? සමහරව අඩුයි සමහරව වැඩි. මේ අරන් තියෙන මධ්‍යන්නේ අගේ 23යි. එහෙනම් එක වෙළඳ දැන්වීමකට යනවා නම් තත්පර 23ක්. වැඩසටහනක් තුළ එවැනි වෙළඳ දැන්වීම් 100ක් ප්‍රචාරය කරනවා නම් ඔක්කොම තත්පර කීයක් කරනවද බලන්න 23 100ෙන් ගුණ කරන්න ඕනේ. මිනිත්තු කරන්න අපි දන්නවා කීයද බෙදන්න ඕනේ කියලා 60න් බෙදන්නයි ඕනේ. එතකොට 20 කොටවල් 3යි 20 කොටවල් 5යි. 5 සරත් 3 15න් 5 එකක් ඉතුරුයි 5 සරත් 2 10යි 11යි. 115 බෙදන්න ඕන කීයෙන්ද 3ෙන්. හැබැයි ආසන්න පූර්ණ සංඛ්‍යාවට ගන්න ඕන. එතකොට දන්නවා 9 ඉගෙන ගත්ත වැටීමේ නීතිය. 11ට 3 වරක් 3යි. 3 වරක් 3 9 ඉතිරි 2යි. ඒ දෙකත් එක්ක 25ට 3 වරක් 8යි. 3 වරක් 8 24යි. ආපහු 5 වරක් 3 15න් 5යි එකක් ඉතුරුයි 5 වරක් 2 10යි 11යි. එකට 3 වරක් නැහැ 11ට 3 වරක් 3යි 3 වරක් 3 9යි ඉතිරි 2යි. ඒ දෙකත් එක්ක 25ට 3 වරක් 8යි ඉතිරි 1යි. දශම දෙකක් තියලා බිංදුවක් ගත්තොත් 10ට 3 වරක් 3යි. එහෙනම් උත්තරේ 38. මිනිත්තු 38යි. හරි. වෙළඳ දැන්වීම් ප්‍රචාරයට මේ වැඩසටහන තුර මිනිත්තු වලින් යනවා 38ක්. දැන් පුතේ මිනිත්තුවකට වෙළඳ දැන්වීමක් ප්‍රචාරය කරන්න රුපියල් 20000ක් අය කරනවා කියනවා. එක මිනිත්තුවකට 20000ක් අය කරනවා. හැබැයි වැඩසටහනේ නිෂ්පාදන වියදම රුපියල් 600000ක්ද කොහෙද තිබ්බේ මට මතක නැහැ කීයක්ද තිබ්බේ බලන්න. රුපියල් 600000. හොඳයි එහෙනම් වියදම 600000යි ආදායම හොයන්න 38 ගුණ කරන්න ඕනේ 20000යි. එහෙනම් ආදායම හොයාගත්ත හැකි රුපියල් වලින් මධ්‍යන්නේ කාලය මිනිත්තු 38යි එක මිනිත්තුවකට 20000 ගානේ සල්ලි හම්බ වෙනවා. එතකොට 0.4 අගට කොහොමත් වෙනවා දෙවරක් අට 16න් 6 එකක් ඉතුරුයි දෙවරක් 3 6 එකයි 7යි 760000ක් ආදායම තියෙනවා. හරි වියදම තියෙන්නේ 600000. හරි එහෙනම් ලාභය කොච්චරද
760,000න් අඩු කරන්න ඕනේ වියදම 600,000යි නිෂ්පාදනය. එහෙනම් උත්තරේ මොකක්ද දෙන්න ඕනේ? මේ ටිකේ උත්තරේ මම මෙතනින් දාන්නම් සමානයි රුපියල් වලින් 160,000යි. ඔන්න ලකුණු ලැබෙන විදිය බලා ගන්න. පළවෙනි කොටසට ලකුණු 1යි. ඔයාලගේ ලකුණු ගන්න දාගන්න 1යි. මධ්‍යගයේ තීරයට ලකුණු 1යි. මේ තීරුවට ලකුණු 1ක් හම්බ වෙනවා. හැබැයි පුතේ එක වැරද්දක් නොසලකලා. කොහේ හරි එක තැනක් වැරදිලා තිබ්බත් ඒ ලකුණ දෙනවා. එක තැනක් වැරදුනක් දෙනවා. මේ අපගමන තීරයට ලකුණු 1යි. එක වැරද්දක් ඒත් නොසලකලා. ඊළඟ මේකෙත් ලකුණු 1යි. හරි මේ කොහේ හරි වැරදිලා තියෙනවා නම් මෙතන වරදිනවනේ. ඒකෝට ඒ ලකුණ නැති වෙනවා. මෙතෙන්ටත් එක ලකුණක්. හරි මේකට නිවැරදි ආදේශයට එක ලකුණයි. උත්තරයට එක ලකුණයි. දැනටම ලකුණු ඇවිල්ලා තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. තව ලකුණු 3යි තියෙනවා. ඉතුරුවාට ඒ ලකුණු යන්නේ. මෙතන මේ කාලය හොයා ගන්නවට එතන ලකුණු 1යි. මේ උත්තරේටම තමයි ලකුණු දෙන්නේ. ඔය අද කොටස් වලට එච්චර ලකුණු දෙන්නේ නැහැ අමාරු වුණාට. ඊළඟට ආදායම හොයාගෙන ආදායමෙන් වියදම අඩු කරලා මේ උත්තරේ ගන්නවට ලකුණු 2යි. දැන් බලන්න ඔයාලගේ ලකුණු 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 2යි 10යි. දැන් කොටුවක් ඇතුලේ දාගන්න ලකුණු 10න් කීයද? 10න් කීයද? ඔන්න සාමාන්‍ය පෙළ විභාගයට ලැබෙන ප්‍රශ්නයක් එහෙම්මම ඔයාලට දුන්නේ ලැබිච්ච ප්‍රශ්නයක් පහුගිය එකක්. දැන් උත්තර බැලුවොත් මිනිත්තු 58 ඇවිල්ලා ඒක වැරදිලා. මිනිත්තු 39 ඇවිල්ලා එතන පොඩි වැරද්දක් වෙලා තියෙනවා. තව 20ක් වැඩි වෙලා. මිනිත්තු 40 ඇවිල්ලා ආයෙ පොඩ්ඩක් වැරදිලා. මෙතන මේ 37.3 තියෙන උත්තර කීපයක් තියෙනවා. බලන්න 23 හරියටම හරියට 23 23 100ෙන් ගුණ කරා. 20 කට වල 3යි 20 කට වල 5යි. 5 3 15 5 එකක් තුනයි 5 3 10යි 11. 111 3ෙන් බෙදුවාම 11ට 3 වරක් 3යි 9යි ඉතිරි 2යි 25ට 3 වරක් 8යි මෙතන ඉලක්කම දශම පළමු දශමස්ථාන ඉලක්කම 0.1 2 3 4 නම් 38මයි ගන්න. මෙතන 5 6 7 8 9 නම් 39 ගන්න. ඒ හින්දා 38යි කියලා ආසන්න පූර්ව සංඛ්‍යාවට ගන්න ඕනේ. වැටීමේ නීතිය වලට අනුව එතන හදන්නේ. මේ අනුව ගත්තාම එක කොටසක්වත් වැරදි නෑ කියන කවුරුත් නෑ වගේ මට පේනවා. 25.5ක්
හොඳයි මේ ගැටලුවේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් එවන්න බලන්න. මොනවා හරි තේරුම් නැත්නම් තියෙනවා නම් කරලා දෙන්න ඔක්කොම. නෑ. ස්පීකර් ඔන් කරලා කතා කරලා කියන්න පුළුවන් ගැටලුවක් තියෙනවා නම් ගැටලුවක් නැත්නම් තේරුම් නැත්නම් තියෙනවා නම් කියන්න ආයෙ කියන්න පුළුවන් මොනවාරි ගැටලුවක් තියෙනවා නම් කියන්න නැත්නම් ඊළඟ අලුත් පාඩමකට යන්න ඕකේ එකක් දෙන්නකෝ අභ්‍යාස ටික ඔක්කොම ගෙදරින් කරපු අයට නම් රටක් ගාලා හදන්න පුළුවන් මේවා ගෙදරින් අභ්‍යාස කරන්නේ නැහැනේ සමහර අය දැන් කරාද කියලා බලන්න විදියකුත් නැහැ දෙමව්පියන් තමයි සිද්ධ වෙන්නේ අභ්‍යාස කරාද කියලා බලන්න හරි එහෙනම් ඔයාලා පොතේ අභ්‍යාස ඔක්කොම කරන්න මේක මේ පළවෙනි කොටස හැමෝගෙම හරි මෙතන 38ක් ඇවිල්ලා මෙතන 23ක් හැමෝගෙම හරි 23 හැමෝගෙම හරි මෙතනින් තමයි වැඩේ සමහර 39 අරගෙන තියෙනවා ඒකින්ද වැරදිලා 160,000 උත්තරය ආව එක්කෙනෙකුත් ඉන්නවා හැබැයි යාගේ මෙතන මේ වෙන පොයේ උත්තරයක් වැරදිලා ඔක්කොම හරි කියලා කියන්න පුළුවන් කවුරුත් මන් දැක්කේ නෑ සමහරු හදලා උත්තරේ එන්නේ නැති අයත් ඉන්නවනේ එහෙම කියලා හිතාගන්න හරි එතකොට එහෙනම් ඔක්කොම අභ්‍යාස කරන්න අච්චු පොතේ දැන් ගැටලුවක් තියෙනවා මේ පටන් ගන්න පාඩම ඊළඟ පටන් ගන්න පාඩම මට මතකයක් තියෙනවා එක පන්තියක කුලක පාඩම කරා ඒ නිසා කුලක පාඩම දැන් පොදුවේ පටන් ගන්න බෑ කොහොමත් කුලක පාඩමට ඉතාලම ලස්සන මංගාව තියෙන ලස්සනම ප්‍රසන්ටේෂන් එක ගලීවල කලාප අධ්‍යාපන කාර්යාලයේ වැඩ කරන මහත්මයෙක් හදලා දුන්නේ 10 ශ්‍රේණියේ කුලක එක තමයි. ලස්සන මේක. ඒකෙන් වීඩියෝ එකක් දානවා ඒ නිසා ඒක තාම හොඳට තියෙනවා. ඒ හින්දා ඒක එච්චර ප්‍රශ්නයක් වෙන්නේ නැති කුලක පාඩම. එහෙනම් ඒ කුලක පාඩම කරා කියලා හිතලා සම්භාවිතාව පටන් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් සූත්‍ර පාඩම කරේ නෑ වගේ මතකයි. සමහර පන්තිවල සමාන්තර ශ්‍රේණි කර කරා වගේ හිටිය මතකයි. පටන් ගන්න හොඳ පාඩම මොකද්ද? අලුත් පන්තියේ කුලක කරානේ. සමාන්තර ශ්‍රේණි කරාද නැද්ද මතක නෑ මට. සමාන්තර ශ්‍රේණි පාඩම. එහෙමනම් සූත්‍ර පාඩම පටන් ගමු. සූත්‍ර පටන් ගමු කාටවත් කරලා නෑ මං හිතන්නේ සූත්‍ර පාඩම. සූත්‍ර පටන් ගන්න හොඳයි වගේ නම් දෙන්න කමෙන්ට් එකක්. හරි එතකොට පුතේ මේ සූත්‍ර පාඩමකට ගැටලුවක් ඉදිරිපත් වෙන්නේ නැහැ. අපි සූත්‍ර පාඩම පටන් ගමු. සූත්‍ර පාඩමත් කරලා ශීඝ්‍රතාවයේ පාඩමත් ඒකම කරන්න ඕනේ. මේ දෙකම කරලා තමයි එන්න සම්භාවිතාවට ඊට පස්සේ පරිමාණ රූපවලට යන්නේ. ඊට පස්සේ පරිමාව හා වර්ගඵලයේ තියෙන අපිට ප්‍රිස්මයක පෘෂ්ඨ වර්ගඵලයේ පරිමාවයි සිලින්ඩරයක පෘෂ්ඨ වර්ගඵලයයි පරිමාවයි ඒක කරාම ඉතුරු වෙලා තින්නේ ජ්‍යාමිතිය පාඩම් කට්ටලේ තමයි. ඒකට බලමු හොඳ විකල්පයක් සමහරට හම්බ වෙයි. ඉක්මනට අර ඉතුරු පාඩම් ටික ඉවර කරලාම ඒ ගැන හිතමු අපි.
ඒ වෙද්දි මට පුළුවන්කම ලැබෙයි කියලා විශ්වාස කරනවා ජාමිති ඔයාලගේ අර වීඩියෝ දාන එක පටන් ගන්න. දැනට මේ 8 වීඩියෝ වල ඉන්නේ 9 දාපු ගමන් 10ට 10 දාපු ගමන් 11ට කොහොමත් ළමයි විභාගය ලියන්න කලින් 11 අන්තිම ප්‍රමේය දක්වාම වීඩියෝ නම් දාන්නමයි. හරි හොඳයි එහෙනම් සූත්‍ර බලා ගන්න මේම සූත්‍ර අපි ගත්තොත් එහෙම පොඩිම පන්ති වලින් පටන් ගමු අපි මතක ඇති ඔයාලා ඍජු කෝණාශ්‍රයක දිගේ පළල b කියලා ගත්තොත් හරි මේකේ පරිමිතිය මම දෙන්නම් p කියලා පරිමිතිය පිරිමීටරේ p වර්ගඵල ඒරියාන් a මතක ඇති පොඩි පන්ති වලින් ඉගෙන ගත්තා p උක්ත වන සූත්‍රයක් වලින් ඒ කියන්නේ පරිමිතිය සමාන වෙන a හා b අතරින් සූත්‍රයක්. හොඳයි මේකේ මම a කියන්නේ 5යි කියලා හිතුවොත් b කියන්නේ 4යි කියලා හිතුවොත් සෙන්ටිමීටර් පරිමිතිය එනවා 5 ඒවා 2යි 4 ඒවා 2යි 5යි 5යි 10යි 4යි 4යි 8යි 18ක් පරිමිතිය. වර්ගඵලය එනවා 5 4ක් 4 20ක්. වර්ගඵලය එන්නේ දිග ගොඩ කිරීම පළලින් පරිමිතිය එන්නේ වටේ දිගේ. එතකොට එහෙනම් p යුක්ත වෙන සූත්‍රය දැන් මේ ab අසුලින් ගන්නවා නම් p සමාන වෙන්නේ a වගේ පැති 2යි 2යි b වගේ පැති 2යි 2යි. එහෙනම් පරිමිතිය p කියන එක සමාන වෙන්නේ 2යි a ධන 2යි. ඊළඟ වර්ගඵලය කියන්නේ ඒක සමාන වෙන්නේ a ගුණ කිරීම b ට වර්ගඵලය සමානයි ab. වර්ගඵලය සමානයි ab. එතකොට මෙන්න මේ විදිහට පරිමිතිය හා වර්ගඵලය සඳහා සූත්‍ර. එතකොට දැන් මේකේ මේ සූත්‍රේ මොකක් හොයන්නද ගොඩනගලා තියෙන්නේ p හොයන්න. 9 පන්ති ඉගෙන ගත්තා. මොකක් හොයන්නද සූත්‍රයක් ගොඩනගලා තියෙන්නේ? ඒකට අපි කියනවා සූත්‍රයේ උත්තේ. එහෙනම් මේකේ උත්තය a. මේකේ උත්තය a. මෙන්න මේ විදිහට. අපිට මේ පාඩමේ ඉගෙන ගන්න තියෙන කාරණා දෙකයි තියෙන්නේ. සූත්‍රය දෙනවා. මේක නම් p උක්ත කරලානේ තියෙන්නේ. a උක්ත කරන්න තියෙනවා. හරි. සූත්‍රයේ උක්තය නෙමෙයි වෙනත් එකක් උක්ත කරන්න දෙනවා. ඊට පස්සේ සූත්‍රයේ ඒක b ට ආදේශ කරලා p හොයන්න දෙනවා. මෙන්න මේ ටික විතරයි ඉගෙන ගන්න තියෙන්නේ. 9 ඉගෙන ගත්ත දේවල් වලට අමතරව ඉගෙන ගන්න තියෙන්නේ. 9 අපි වර්ගමූලයක් ASCII තියෙන එකක් උක්ත කරේ නැහැ. වර්ගමූලයක් ඇතුලේ තියෙන එකක් උක්ත කරන්න තත්ත්වයට යනකම් කරන්න තියෙනවා පාඩම. right. එහෙනම් මාතෘකාව ලියන්න සූත්‍ර කියලා. සූත්‍ර right. ලියා ගන්න මෙහෙම එමනම් ඍජු කෝණාශ්‍රයක දිග ඒකක සිම්පල් ඒද ඍජු කෝණාශ්‍රයක දිග ඒකක සිම්පල් ඒද පළල ඒකක සිම්පල් බීද පළල ඒකක සිම්පල් බීද නම් පළල ඒකක සිම්පල් බීද වේ. පළවෙනි කොටස පරිමිතිය p නම් p උක්ත වන සූත්‍රය ලියන්න. p උක්ත වන සූත්‍රය ලියන්න. p උක්ත වන සූත්‍රය ලියන්න. ඊළඟ කොටස වර්ගඵලය කැපිටල් A නම් කැපිටල් A උක්ත වන සූත්‍රය ලියන්න.
ඒ උක්තවන සූත්‍රය ලියන්න. right. දැන් එහෙනම් පරිකෝණාශ්‍රයක් අදින්න දිග එකක A කියලා දාන්න පරල එකක B කියලා දාන්න දලසරාට ඇඳලා P උක්තවන සූත්‍රය ලියන්නේ කොහොමද අපි පරිමිතිය සමාන වෙන්නේ A වගේ දෙගුණයකට එකතු කරන්න ඕන B වගේ දෙගුණයක්. පරිමිතියට P 2A දල 2. මේක තමයි නම් උක්තය. P උක්තවන සූත්‍රය කිව්වේ අන්න P තමයි උක්තය. වර්ගඵලය ගන්න අපි දන්නවා වර්ගඵලය දිග ගුණ කිරීම පළල වර්ගඵලය A ලියා නිසා A කියලා ගන්නවා A ගුණ කිරීම B AB. ඔන්න අපි මේ කොට නැගී මොකද්ද A උක්තවන සූත්‍රය. හොඳයි පුතේ මේ උත්තර ලියා ගන්න සූත්‍ර ගොඩ නැගීම එක අභ්‍යාසයක් එක ගානක්වත් ඔයාලට අදාළ නැහැ. සූත්‍රයක උක්තේ වෙනස් කිරීම තමයි වැඩිපුර තියෙන්නේ. හොඳයි බලමින් අපි ගැටළු වලට ලියන්න පහත දැක්වෙන සූත්‍රවල පහත දැක්වෙන සූත්‍රවල පහත දැක්වෙන සූත්‍රවල පහත දැක්වෙන සූත්‍රවල ඉදිරියෙන් දැක්වෙන විචල්්‍ය උක්ත කරන්න. පහත දැක්වෙන සූත්‍රවල ඉදිරියෙන් දැක්වෙන විචල්්‍ය උක්ත කරන්න. හොඳයි පළවෙනි එක බලා ගන්න එහෙනම් අපි දෙමු පළවෙනි සූත්‍රය v සමානයි ir. මේකේ i යුක්ත කරන්න කියලා දෙන්න. චූටිම එකකින් පටන් ගත්තේ v සමානයි ir. ඉදිරියේ විද්‍යාවේ මේක හම්බෙන්නේ විභවාන්තරය ධාරාව ප්‍රතිරෝධය කියන සම්බන්ධය. i කියන එක උක්ත කරන්න. හොඳයි ක්‍රම දෙකකට පුළුවන්. පළවෙනි ක්‍රමය මේක බලා ගන්න ඔයාලා තීරණය කරන්න කොහොමද ලේසියි. මේ උක්ත කරනවා කියන්නේ සමාන ලකුණෙන් මේ පැත්තේ ඒ අකුර තනි කරගන්න. එතකොට එනම් ඒ තනි කරගන්න එක්කනා සමාන ලකුණේ මේ පැත්තේ ඉන්නවා නම් අපිට පුළුවන් ඉස්සරෝම දෙපැත්ත මාරු කරගන්න. මේ පැත්තේ තියෙනවා IR කියලා.
අනිත් පැත්ත v මෙයා මේ පැත්තට ඍණ ir කියලා ගත්තා නෙමෙයි මේ තියෙන එක දෙපැත්ත මාරු කරලා තියෙනවා ඒ විදිහට ඕන වෙලාවක සමීකරණයක දෙපැත්ත මාරු කරන්න පුළුවන් v සමාන ir නම් ir සමානයි v කියලා ඕන වෙලාවක ලියන්න දැන් මොකද තනි වෙන්න ඕනේ i නේ I කියන එක R ගෙන් ಗುಣ වෙලා තමයි IR වෙන්නේ. එහෙනම් ಗುಣ කිරීම R නැති කරගන්න මේ පැත්ත බෙදෙනවා R ගෙන්. අනිත් පැත්තත් බෙදෙනවා R ගෙන්. R R කැපිලා යනවා. I සමානයි V බෙදීම R කියලා. ඔන්න අපි I යුක්ත කරා. හොඳයි පළවෙනි එක ලියා ගන්න. හොඳයි. එකක් කියලා දීලා ඒ වගේ දෙකක් දීලා. හොඳයි දැන් කොහොමද එනං? තව වෙලා ඕනේද?
right බලන්නකෝ mx සමානයි y දෙපැත්තම x ගෙන් තමයි බෙදන්න වෙන්නේ x x කැපෙනවා m සමානයි y බෙදීම x හැමෝගෙම හරි ඇති කියලා මට හිතෙනවා මේකත් දෙපැත්ත මාරු කරගන්න එක ලේසි 2πr සමානයි a දැන් අපි තනි කරගන්න යන්නේ r දෙක r කියන ගුණ වෙලා තියෙනවා 5 ගෙන් 2 න් h ගෙන් එහෙනම් r තනි වෙන්න නම් දෙපැත්තම බෙදා ගන්න වෙනවා 2.5 h ගෙන් 2.5 h ගෙන් එතකොට r විතරක් ඉතුරු වෙනවා මේ පැත්තේ මේ දෙක කැපිලා යනවා මේක කැපිලා යනවා r සමානයි a බෙදීම 2.5 h මම හිතන්නේ මේ තමයි ලේසිම තැන ඒ හින්දා හරි බලමු හොඳයි බලමු තව ටිකක් ඉදිරියට ගිහිල්ලා බලමු ඔයාලට පුරුදු වෙච්ච පටන් ගන්න y සමානයි mx ධන c ගේ දැන් දෙන්නම් x උක්ත කරන්න y සමානයි mx ධන c ගේ x උක්ත කරන්න හොඳයි බලා ගන්න තනි කරගන්න එක නම් මේ පැත්තේ එහෙනම් ඉස්සරෝම දෙපැත්ත මාරු කරනවා y සමානයි mx ධන c ට mx ධන c සමානයි මොන වෙලාවක y දැන් ධන c සමාන ලකුණ අනිත් පැත්ත ඍණ c දෙපැත්තම බෙදන්න ඕන මොකෙන්ද x නේ ඉතුරු වෙන්න ඕන එහෙනම් කැපිලා යන්න ඕනේ m ගෙන් තමයි දෙපැත්තම බෙදන්නේ දෙක කැපිලා යනවා x සමානයි y ඍණ c බෙදීමෙන් ඔන්න අපි මේ විදිහේ ගානක් දෙන්නම් ඊළඟට ඔයාලට පළවෙනි කෝක නෙමෙයි 1 2 3යි 4 නේ මේක 4 මේක පස්වෙනි එක ඔයාලා කරන්න මේක ලියාගෙන v සමානයි u ධන at 10 වසරේදී හම්බෙන චලිත සමීකරණ කියලා කියන සමීකරණයක් මේ v කියන්නේ අවසාන ප්‍රවේගය u කියන්නේ ආරම්භක ප්‍රවේගය a කියන්නේ ත්වරණය t කියන්නේ කාලය සමහරවිට විද්‍යාව උගන්ලා ඉවර නම් මේක උගන්ලා නැති නැත්තම් නැහැ තව එකක් දෙන්නම් ඒත් එක්කම ටිකක් අමාරු එකක් t සමානයි a ධන ඍණ 1යි d ගේ b උක්ත කරන්න දෙන්න එකක් කියලා දුන්න දෙකක් දෙනවා ඉතින් තියෙන එකක් වැඩියෙන් එනවා එකට දෙක අනුපාතයක යනවා
වෙලාව ඇති නේද? බලන්න පළවෙනි කොහොමද එන්න ඕනේ? දෙපැත්ත මාරු කරගත්තොත් A ඉන්නේ තනි කරගන්න ඕනේ. A ඉන්නේ අර පැත්තේ. දෙපැත්ත මාරු කරගන්න. u ධන at සමානයි b. සරල සමීකරණ වගේමයි. A කියන එක t ගෙන් ගුණ වෙලා u එකතු වෙලා තියෙනවා. මේ එකතු කිරීම u අනිත් පැත්තට ගෙනිච්ච හැකි අඩු කිරීම u. b ඉන්නේ u. දැන් A ඉතුරු වෙන්න නම් ගුණ කිරීම t නැති වෙන්න ඕනේ. දෙපැත්තම බෙදන්න ඕනේ t ගෙන්. දීර්ඝ u t ගෙන්. t කැපිලා ගියාම ආන් A සමාන වෙනවා දීර්ඝ u වෙදීම t. මේක මං හිතන්නේ කාගේවත් වරදි නැතුව ඇති. හේතුව මේ වගේම මේක බලාන මේක අඳින්න උනත් හරි. අනිත් එක චූට්ටක් වෙනස්. ඒකෙත් මෙයානේ තනි කරගන්න ඕනේ. දෙපැත්ත මාරු කරොත් වෙන්නේ A ධන n ඍණ 1යි d සමානයි t කියලා. දැන් මෙයා තමයි තනි කරගන්නේ. එයා n ඍණ 1කින් ගුණ වෙලා A එකතු වෙලා. අර වගේම තමයි. මෙතන ඉස්සලා එකේ නම් ගුණ වෙලා තිබ්බේ මොකද්ද? A t ගෙන් ගුණ වෙලානේ තිබ්බේ. මෙතන d කියන එක n ඍණ 1කින් ගුණ වෙලා A එකතු වෙලා. එහෙනම් ඉස්සරෝ එකතු කිරීමේ අර විදිහටම අනිත් පැත්තට ගන්න ඕනේ. එතකොට t ඍණ a කියලා. දැන් d තනි වෙන්න ඕන d ගුණ වෙලා තියෙන n ඍණ 1කින්. එහෙනම් ගුණ කිරීම n ඍණ 1 නැති කරගන්න දැන් දෙපැත්තම බෙදන්න ඕනේ n ඍණ 1කින්. t ඍණ a බෙදන්න ඕනේ n ඍණ 1කින්. n ඍණ 1ට n ඍණ 1 කැපුණාම d සමානයි t ඍණ a බෙදීම n ඍණ 1යි කියන. මේක තමයි හරිම ක්‍රමේ. ඒකේ අඩුපාඩු තියන අය ඇති සම්පූර්ණ කරගන්නකො. දැන් බලා ගන්න පහට අපි ඉවර කරනවා. පහට ඉවරද කියලා ඉවර කරනවාද කියලා වෙලා තියෙනවා. විද්‍යාවත් ක්ලාස් එක තියනවලු අද. පහට ඉවර කරන්න. ඊළඟ සතියේ මේ බදාත් දවසේ කරද්දී අපි 3:00ට පටන් ගමු. සමහර දුර ඉස්කෝලේ යන ළමයි ඉස්කෝලේ ගියොත් 3ට පටන් ගන්න අමාරු වෙනවා එන්න. ඒ නිසා. හොඳයි. බලා ගන්න මෙහෙම ඊළඟ එක. b සමානයි i වරක් r ධන a r තනි කර ගන්න ඕනේ.
R තනි කරගන්න ඕනේ. ඔන්න මම දෙවිදියකට කියලා දෙන්නම්. දෙවිදියකට හැදුවත් එකම උත්තරේ එන්නේ නැහැ. ඒ හින්දා හොඳට බලන්න. මෙයා තමයි තනි කරගන්නේ. තනි කරගන්න එක්කලා සමාන ලකුණේ මේ පැත්තකින්ද දෙපැත්ත මාරු කරගත්තාම ලේසි වගේ පේනවා. එහෙමද? දෙපැත්ත මාරු කරගත්තත් ලේසියක් නෑ වගේ නම් මාරු කරගන්න ඕනේ නෑ. හරි. දැන් මෙයා තනි කරගන්න ඕනේ. මේ වරහණක් හින්දා මෙයා මෙයත් එක්කයි බැඳීමක් තියෙන්නේ. බැඳිලා තියෙන්නේ වරහණේ. කොට සමහර ළමයි දන්නවා බැඳීමක් තියෙන එක්කෙනෙක් කොහොමද තනි කරගන්නේ කියලා. කොහොමද තනි කරගන්නේ? කියලා නේද? අර බැඳීම කඩලා දානවා. ඒ වගේ තමයි මෙතනත් කරන්න තියෙන්නේ. කොහොමද ආර තමයි තනි කරගන්නේ? හරි මේ අයින්දනේ බැඳිලා තියෙන්නේ. එයා අයින් කරලා දාව වරහන් ඉවත් කරනවා. I වරක් R IR I වරක් A IA සමාන වෙන්නේ V ට. දැන් හරි. දැන් මෙයා එක්ක විතරයි ඉන්නේ. මෙයා එක්ක සම්බන්ධයක් නැහැ. දැන් මොකද කරන්නේ? ආන් මේ ධන IA අනිත් පැත්තට දානවා. මොන IAද? ඍණ IA. V සමානයි ඍණ I. දැන් R නේ තනි කරගන්න ඕන. R I ගෙන් ගුණ වෙලා තමයි IR හැදෙන්නේ. එහෙනම් ගුණ කිරීමයි නැති කරගන්න දෙපැත්තම I ගෙන් බෙදනවා. V ඍණ IA බෙදන්න ඕන I ගෙන්. I කැපිලා ගියා R ගේ උත්තරේ තමයි V ඍණ IA බෙදීම I කියලා. දැන් මම දන්නවා මේ පාඩම උගන්වද්දී සමහර ළමයි මට කලින් හදනවා මෙහෙම. යාලා I වරක් R ධන A සමානයි V කියලා දෙපැත්ත මාරු කරගත්තා කියලා. මෙතන R ධනේ I ගෙන් ගුණ වෙලානේ තියෙන්නේ. සමහර අයට දෙන්න පුළුවන් දෙපැත්තම I ගෙන් බෙදුවා නම් ගොඩ කියලා. මේ පැත්තත් I ගෙන් බෙදනවා. අනිත් පැත්තත් I ගෙන් බෙදනවා. කිසි වැරද්දක් නැහැ. මේ පැත්ත I ගෙන් බෙදුවා අනිත් පැත්තත් I ගෙන් බෙදන්න ඕනේ. ඒක හරියි. දැන් I කැපිලා ගියාම R ධන A සමානයි V බෙදීම I කියලා එනවා. R නේ තනි කරගන්න ඕනේ. එහෙනම් R සමානයි V බෙදීමයි ධනයේ අනිත් පැත්තට ගියා ඍණේ. මේ උත්තරේම දාලා තියෙන්නේ. ඒකම තමයි තව ටිකක් සුළු කරන්න තියෙනවා. මේක යටින් එක දාගත්තාම අන්න VG භාග මතක් වෙනවා. එකේ I ගේ පොදු හරය Iමයි. I ට IA එකයි එක් වරක් V. I ට එක් වරක් I වරක් A I. හරිද මේක බාවන්නේ? එහෙනම් එහෙම හැදුවත් වැරද්දක් නෑ. වරහන් ඉවත් කරගත්තාම බැඳීම් ගොඩක් ඉවර වෙනවා. ඒ ක්‍රමයට හදන්නත් පුළුවන්. හොඳයි. කැමති නම් දෙවිදිහට. නැත්තම් ලේසි එක විදිහකට. හදාගන්න බලන්න.
මේ වරහන් ඇතුලේ තියෙන එකක් එන්නුක්ත කරන්න තියෙනවා. ඉස්සර ඔබ දෙපැත්ත මාරු කරගන්න. ඒ ධන එල්ලෙඩ් සමානයි. ධනයේ අනිත් පැත්තට ගෙනියන්න. ඊට පස්සේ වරහන් ඉවත් කරන්න පුළුවන්. ධන ඒ අනිත් පැත්තට ගන්න ඍණ ඒ. ඊළඟට D වරක් n ඍණ එක කිව්වත් එකයි n ඍණ එක වරක් D කිව්වත් එකයි එකම විදිහට වරහන් ඉවත් කරන්න. මේ විදිහට D වලින් n ND මෙතනත් එහෙමයි. D වලින් n ND D වලින් ඍණ එක ඍණ D සමානයි T ඍණ එක. දැන් ඍණ D අනිත් පැත්තට ගන්න දෙපැත්තම D ගෙන් බෙදන්න. ඍණ D අනිත් පැත්තට දාන්න. දෙපැත්තම D වලින් බෙදන්නයි. D ට D කැපුණාම n සමානයි T ඍණයේ ධන D බෙදීම D. මේකේ තව විශේෂයෙන් විභාගවලට දෙන සූත්‍ර කොටසක් තියෙනවා. ඒ හැම සූත්‍රයකම දෙන හැම එකක්ම කරනවා පන්ති. ඔක්කොම ටික. තව සූත්‍ර 12ක් විතර ප්‍රමාණයක උත්තේ වෙනස් කරන්න කියලා දෙනවා. ඊට පස්සේ ආදේශ කරනවා කොහොමත් සෙනසුරාදා පැයකින් විතර මේක ඉවර කරගන්න පුළුවන් මේ පාඩම. ඔයාලා සංඛ්‍යානේ පාඩමේ ඔක්කොම අභ්‍යාස කරලා ඉවර කරන්න දත්ත නිරූපණයේ පාඩම නැත්නම් සංඛ්‍යා ව්‍යාප්ති කියලා දෙවෙනි පොතේ තියෙන්නේ. ඒ පාඩමේ ඔක්කොම අභ්‍යාස කරලා ඉවර කරන්න. එතකොට මේක ඉවර කරලා අපි ශීඝ්‍රතාවය ඉවර කරලා සමාන්තර ශ්‍රේණි පාඩම කරලා ඉවර නෑ වගේ මතක. ඒ ගැන ළමයිගෙන් අපි අහලා දැනගමු. එතකොට මේ group meeting එකට සම්බන්ධ වෙනකොට ඔයාලා ෆෝන් එකේ නම වෙනස් කරලා සම්බන්ධ වෙන්න ඔයාලගේ නමින් ෆෝන් එකේ නම අකුරක් එහෙම විතරක් දාන්න එපා. මොකද මම පොඩි අධ්‍යයනයක් කරනවා මේ පන්ති ගාස්තු ගෙවලා තියෙන්නේ කවුද නැත්te කවුද පිළිබඳව. එතකොට ඒ අනුව මේ තියෙන group එක remove කරලා ආපහු group එකක් හදනකොට මේ තියෙන නමට විතරයි එන්න පුළුවන් නේ. වෙන අය ආවොත් අපි waiting room තමයි තියන්නේ. ඒ හින්දා ඔය group class වලට සම්බන්ධ වෙච්ච ළමයි ඉන්නවා. එයාලා මොකක් හරි එක පන්තියකින් පන්ති ගාස්තු ගෙවුවොත් ඇති. පන්ති කීපයකට ගෙවන්න ඕනේ නැහැ. උපරිම සාධාරණයි. ඊට පස්සේ පියවර පන්තියේ ළමයි පියවර පන්ති මෙත්නි අක්කා කන්ටැක්ට් කරගෙන එයාට බාර දෙන්න. ගෙදරට බාර දෙන්න ළඟපාත අය එහෙම බාර දෙන්න. එතකොට ගැටලුවක් නැහැ. අපිට කොහොමත් මේ ක්‍රමයට තමයි කරන්න වෙන්නේ කියන තත්ත්වය තමයි තියෙන්නේ. අද ආරංචි වුණා ආරංචියත් එක්ක ආයෙ ගලේවල පොලිස් ස්ටේෂන් එකේ කීප දෙනෙක්ගේ PCR කරනවාද? ඒ කියන්නේ පොලිස් ස්ටේෂන් එකේ මොනවා හරි ලෙඩෙක් ඉන්නවා හරි මොනවා හරි සිද්ධියක් තියෙනවා ලෙඩෙක් ඉන්නවා කියලා තමයි ආරංචි. ඒක ආයෙත් ඒ හරහා මේ පොකුරක් හැදෙන්න ඉඩ තියෙනවා. එහෙම වුණොත් අපිට මේකම තමයි දිගටම යන්න වෙන්නේ. මේක ලොකු ගැටලුවක් නෑ. මාත් දැන් මේක කරන කලාව අල්ලගෙන තියෙන්නේ.
ටිකක් හිමින් හැමෝටම ලියා ගන්න පුළුවන්. දැන් ලියා ගන්න බැරිුනේ නැහැ කියලා හැම එනවා අඩුයි චෝදනා අඩු කරගෙන යනවා. ඉතින් ඔයාලා මේකෙන් වැඩි හොඳට කරගමු අපි. ලබන අවුරුද්දේ අලුත් 11 වසර පන්තිය පටන් ගන්න වෙන්නේ සමාජයට මේකේ. හැබැයි සිංහල අරිෂ්ටේ ගහගෙන යන්නේ කට්ටිය දැන්. අද අරිෂ්ටේට අනුමැතිය දුන්නා. ආයේ සූර පප්පා ජිම් පප්පා වගේ තමයි ඊට පස්සේ කොරෝනා නැති වෙයි ඉක්මනට. අරිෂ්ටේ දීලා අපි වැඩ පටන් ගමු එතකොට. හරි එතකොට මේ එහෙනම් විද්‍යා පන්තියකුත් තියෙන නිසා අදට මෙතනින් නවත්තන්නම්. සූත්‍ර පාඩමේ මුකුත් කරන්න ඕනේ නැහැ. සෙනසුරාදා සූත්‍ර පාඩම කොහොමත් ඉවර වෙලා අලුත් පාඩමකත් භාගයක් කරනවා. හොඳයි. එහෙනම් අදට ඇති ආයුබෝවන් කියමු. ආයුබෝවන්.